Java practical coding series එකේ අපි next lesson එක start කරමු. ඒ තමයි Java program එකක් develop කරලා run කරන්න. මම මේකට use කරනවා notepad එක, notepad++ ඕන එකක් වල use කරන්න පුළුවන්. මේ Java program එකක් හදන්න යද්දී අපට අවශ්‍ය වෙනවා ප්‍රධාන වශයෙන්ම Java class එකක්. කොහොමද අපි class එකක් හදන්නේ? අපි class කියන keyword එක use කරනවා. මේ keywords ඔක්කොම තියෙන්නේ lower case වලින්, all line lower case. ඊට අමතරව public access modifier එක use කරනවා. මේක discuss කරමු තව ඉස්සරහට. class එකට නමකුත් දෙන්න ඕන. අපි දෙමු my first Java program. ඔයගලන්ට කැමති නමක් දෙන්න පුළුවන්. මතක ඇතුව මේ open curly brackets, close curly brackets කියන එක අමතක කරන්න එපා. මොකද උඟක් කට්ටියට මේක අමතක කරනවා close කරන්න. ඒතර ඊටසාම හොයාගන්න අමාරුයි. කෝඩ් එක උඟක් ලොකු නම් හොයාගන්න අමාරුයි. right. අපි මේ ෆයිල් එක save කරමු. save කරද්දිත් මම use කරන්නේ මේ class එකේ නමම තමයි මගේ ෆයිල් එකේ නමට. okay. මම copy කරලා මේක save එකට යනවා. මම save කරනවා මගේ C directory එකේ. මම Java program වලට හදපු folder එකට දානවා මේක. ඒතර my first Java program extension එක වෙන්නේ .java. මේක තමයි අනික important දේ. Java program වල extension එක .java. එතකොට මම මේක save කරාම automatically keywords ටික lower case විදිහට detect කරගන්න notepad++ එක. අපි folder එකට ගිහලා බලමු. C location එකේ Java practical. ඔයගොල්ලෝ කැමති තැනක ඔක save කරගන්න. මගේ file එක save වෙලා තියෙනවා Java file එකක් විදිහට. okay. දැන් අපි file එක ready. program එක පුංචි code එකක් ගැහුවේ. අපි මේක compile කරන්න ඕනේ. එතකොට තමයි මේක run කරන්න පුළුවන්. compilation එකේදී වෙන්නේ මේකේ තියෙන syntax check කරනවා. ඒ syntax okay නම් එයා අලුත් ෆයිල් එකක් හදලා දෙනවා අපිට. අපි ඒකට කියනවා class file. එහෙම නැත්නම් bytecode. අපි මේ කරපු දේ ෆයිල් එකට අපි කියනවා source code. මේ තියෙන source code එක. දැන් Java file එක. අපි කරන්න ඕනේ මොකද්ද? අපි generate කරන්න ඕනේ class file එකක්. එහෙම නැත්නම් bytecode එක. අපි ඒකට කරන්න අපිට අවශ්‍ය වෙන Java compile එක. Java compile එක execute කරන්න බලන්න command prompt එකෙන් නේ. ඒ command prompt එකට ගිහිල්ලා අපේ location එකට යන්න ඕන මුලින්. අපි install කරේ Java 17 right? අපි බලමු Java 17. දැන් මගේ machine එකේ Java 17 install වෙලා තියෙනවා. බලමු මගේ machine එකේ දැනට තියෙන version එක මොකක්ද කියලා. Java 17 version. ඊට Java 18 version එක. මේ තියෙන path එක set කරන්න ඕනේ. මොකද මම දැනට මගේ machine එකේ path එක set කරලා තියෙනවා. මම Java 18 උත් install කරලානේ තියෙන්නේ. ඒකෝර Java 18 path එක තමයි තියෙන්නේ. දැන් මට ඕනේ Java 17 අපි install කරපු version එක. අපි එහෙනම් මොකද කරන්න ඕන අපිට special command එකක් තියෙනවා set path කියලා. set path එකට මම set කරන්න ඕන මගේ installation location එක Java 17 වල. ඔයාලගෙත් වැඩ කරන්නේ නැත්නම් Java C command එක අනිවාර්යෙන් මේක කරන්න ඕනේ. ඒතර මම යන්න ඕන මගේ Java location එකට Java 17 තමයි මම install කරේ. bin directory එකට ගිහිල්ලා මේක copy කරගෙන ඇවිල්ලා ඊට පස්සේ මම මෙතන paste කරනවා. so set path equal in double quotes මේක path එක paste කරා. දැන් අපි Java C version එක ගාමු. දැන් 17.0.5 එක detect කරා. okay දැන් අපි බලමු compilation එකට යමු. මම දැනට ඉන්නේ Java C users domain the folder එක. මට දැන් යන්න ඕනේ කොහටද? මගේ ෆයිල් එක තියෙන location එකට. එහෙනම් මගේ ෆයිල් එක තියෙන Java practicals කියන folder එකනේ. අපි ඒකට copy කරලා path එක command prompt එකෙන් මෙතනට යමු. cd කියලා යන්න ඕනේ. දැන් මගේ location එකට ගියා. මම ෆයිල් එක තියෙනද බලන්න directory dir command එක යවම අපේ ෆයිල් එක පේනවනේ. ඒත් මම ඊළඟට කරන්නේ compilation command එක. ඒ කියන්නේ Java C my first Java program.java. ඒ බලමු මොකද වෙන්නේ කියලා. බලන්න පේනද background එකේ අර මං කියව ෆයිල් එක හැදුණා නේද? class file. ඒතර compile කරාම අනිවාර්යයෙන්ම අලුත් ෆයිල් එකක් හදනකොට class file. නැත්නම් bytecode. ඒතර මේකට කියනවා Java file එහෙම නැත්නම් source code. මේකට අපි කියනවා class file එහෙම නැත්නම් bytecode. ඒතර මේ bytecode එක තමයි අපි හැම වෙලේම run කරන්නේ.
ඒතර Java C කරන්නේ Java compile එක code කරලා execute කරලා මේක syntax check කරලා class file එකක් හදලා දෙනවා. Java කියන command එකට පුළුවන් මේ program එක run කරන්න. ඒකෙදි අපි දෙන්නේ class එකේ නම විතරයි. compile එකේදී අපි full name එක දෙනවා. file එකේ නම extension එකයි. ඔය Java command එකේදී නම විතරයි දෙන්නේ. enter කරාම අපිට error එකක් එනවා. මොකද මේ error එක? ඒ කියන්නේ මෙයාට මේ main කියන method එක නැහැ කියලා. not found. මොකද main එක තමයි program එකක් start කරන්න අවශ්‍ය වෙන function එක. එහෙම නැත්නම් method එක. ඒකට unique signature එකක් තියෙනවා. එන්න මේක තමයි signature එක. public static void main. මේක මතක තියාගන්න. මේවා basics හුඟක් වෙලාවට ඔයගොල්ලෝ first year campus එකේ හරි ඉගෙන ගන්නවා නම් මේවා හුඟක් වෙලාවට MCQ question වලට එනවා. බොහෝ විට තියෙනවා හුඟක් universities වල local වල international එහෙම මේකම වගේ තියෙනවා. ඊට මම main method එකේ public static void main මේ ඇතුලේ string argument එකක් තියෙනවා array එකක් අපි discuss කරමු s capital right. so system.out.println කරන මට පුංචි output එකක් ගන්න ඕනේ. මේවා මේ විදිහට type කරන්න. පස්සේ මේවා තව discuss කරමු. මගේ message එක තමයි welcome to Java programming. okay. දැන් ඔයාලට පේනවා ඇති මම මේක save කරලා මම ආය යනවා command prompt එකට. ආය බලමු දැන් මොකද වෙන්නේ කියලා. Java මම කලින් code එක මගේ top arrow එකකින් එක previous commands ටික ගන්න පුළුවන්. තාම error එක තියෙනවානේ. ඇයි ඒ? මොකද තමයි මම update කරා තමයි file එක save කරා ඒත් මම compile කරේ නැහැ. compile කරේ නැතුණාම මේ class file එක update වෙන්නේ නැහැ. ඒකද තාම run වෙන්නේ පරණ class file එක. එන මම ආයෙ compile කරන්න ඕනේ. Java C my first Java program.java. okay. ඔන්න මම ආයෙ run කරනවා. ඔන්න output එක ආවා. ඉතින් ඔයගොල්ලෝ trace කරලා බලන්න මොනවාරි issues තියෙනවා නම් comment එකේ දාන්න ඔයගොල්ලන්ගේ problems මම reply කරන්නම්. ඊට අමතරව තව දෙයක් කියන්න ඕන. මොකද මේ Java 17 Java 11 වල ඉඳන් මේ compilation process එක optional. අපිට Java command එකෙන්ම දෙකම කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට මම මේ file එක මකලා මම Java කියන command එක විතරක් enter කරනවා. හැබැයි එතකොට extension එක දෙන්න ඕනේ ඒක කරද්දි class file එක නැත්තම් අපිට පේන්නේ නැති compile වෙලා run out කරලා දෙනවා. මේක Java 11 වලින් පස්සේ තමයි මේ feature එක introduce කරේ. okay. so අපි discuss කරා අලුත් feature එකකුත් Java 11 වල තියෙන feature එකක්. Java 11 ට කලින් නම් මේ option එක වැඩ කරන්නේ නැහැ. වට අනිවාර්යෙන් එකක් එනවා. run කරන්න බෑ class file නැහැ කියලා. okay. ඔයාලා try කරලා බලන්න. එහෙනම් අපි session එක මෙතනින් stop කරමු. අපි ඊළඟ session එකේ හම්බෙමු. thank you.